මම අද මේ පේන්ටින් එක කළේ මීට ඉස්සර කරපු පැස්ටල් වලින් කරා පෙන්සිල් ඩ්‍රොයින් එකක් කරා පැස්ටල් වලින් කරා මේ උඩුව කැල්ලට බලන්න ගිහිල්ලා එතන නාන කට්ටිය විනෝද වෙනවා නානවා කට්ටිය දැකලා අද ඒක මම වෝටර් කලර්ස් වලින් මේ පාට කරලා පෙන්නුවේ මං හිතනවා ඔයාලට මේකෙන් මොනවා හරි වෝටර් කලර්ස් අසුරුවන විදිය යමක් කරගන්න ඇති කියලා ඒ වගේම මගේ මේක බලලා රස විඳලා මගේ channel එක subscribe කරන්න ඔයාලගේ අදහස් මට හරියට වටිනවා ඒවත් කියලා එවන්න දැන් වීඩියෝ එක නරඹමු ඔයාලට